අයිබෝන් මේක තුළ ඉන්න ඉස්සරගික් ස්කූල් YouTube channel එකෙන් ගෙන Python lesson series එකේ 27 වෙනි වීඩියෝ එකත් එක්ක අපි ටික දවසකට පස්සේ lesson series එක පටන් ගන්න. ඉතින් අපි කලින් lesson එකේදී අන්තිමට if සහ gates ගැන කතා කරා Python වලදී. ඉතින් අද අපි කතා කරන්න සූදානම් ඉන්නේ loops තමයි මෙතන ඉඳන් පටන් ගන්න යන්නේ. අද ඒකේ ආරම්භයේදී අපි while loop කියන එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි මේ වෙද්දි programming languages කිහිපයක් කරගෙන යනවා කියලා මේ වෙද්දි දන්නවා ඇති. ඒ අතරින් එකක් තමයි JavaScript. ඒ වගේම අපි Python කරගෙන යනවා, C languages කිහිපයක් කරගෙන යනවා, HTML series එකක් කරන. ඉතින් ඔයගොල්ලෝ වැඩිපුරම පිරිසක් බලපු series එකක් තමයි Python series එක. ඒක නිසා මම හිතුවා ආපොසර එකේ continue කරන්න ඕනේ කියලා. ඉතින් අපි කතා කරන වැඩේට පටන් ගමු. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් මගේ Patreon එකට ගිහලා join වෙන්න. මම පල්ලා links දාලා තියෙනවා. ඒක සෑහෙන උදව්වක් මේ channel එක කරගෙන යන්න. හරි. අපි පටන් ගමු while loops. ඉතින් while loop එක හරි ඊට කලින් අපි කතා කරමු මොකද්ද මේ ලූප් එකක් කියන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දී අපිට වැදගත්ම වෙන දේවල් තමයි මේ ලූප්ස් කියන්නේ. ලූප් එකක් කියන්නේ අපි එකම ලූප් අපි කියන්නේ අර ලූප් එකක හිර වෙනවා කියලා කියනවා. එහෙම නැත්නම් අපි එකම දේ රිපීට් කරනවා රිපිටිෂන් එකක්. සරලම කියනවා නම් අපි දවස ගානේ මොන හරි උදේ නැගිට ගමන් මේ දේවල් ටික අපි කරලා ආය රැට නිදා ගන්නවා. ආය බහුදා අපේ ජීවිතේ වගේ අපි යම්කිසි ප්‍රෝග්‍රෑම් එකක් ඇතුලේ එක තියෙන දේවල් අපිට මේ විදිහට නිතරම මොකක් හරි කන්ඩිෂන්ස් ඒ කියන්නේ මොනවා හරි අපිට අවශ්‍ය කරන විදිවලට යටත්ව අපිට නිතර ඒ දේවල් සිද්ධ කරන්න අවශ්‍ය වෙනවා. නිකන් හිතන්නකෝ අපි ඉස්සරහට කතා කරන දෙයක් කියන්නම්. ඔන්න අපි API එකකින් මොනවා හරි data call කරනවා. අපි මොකක් හරි වෙලාවකට සැරයක් මම නිකන් කියන්නේ අපිට අපි weather app එකක් හදන මේ weather app එකට අපිට data අවශ්‍ය වෙනවා. මේ data අපි සැරෙන් සැරේ කතා කරලා එක server එකකින් ඉල්ල ගන්නවා. එහෙම නැත්නම් අපි රියල් ලයිෆ් එකේ එක්සැම්පල් එකක් ගැන කතා කරොත් අපි හැමදාම උදේට කඩේට ගිහලා පාන් රාත්තලක් අරගෙන මෙන්න මේ වගේ දෙයක්. ඉතින් මේ වගේ දෙයකට තමයි අපි ලූප් එකක් කියලා කියන්නේ. ඉතින් ලූප්ස් වර්ග කීපයක් තියෙනවා. එක එක ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් වල මේ එක එක විදිහට පාවිච්චි කරන හැබැයි හැම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකටම පොදු දෙයක් තමයි ලූප් එකක් කියලා කියන්නේ. ඉතින් මෙතනදී ප්‍රසිද්ධම ලූප් එකක් තමයි while loops කියන්නේ. එහෙම ප්‍රසිද්ධයි කියන්න බෑ. ඉතින් කොහොමද ඔක්කොම ප්‍රසිද්ධයි නමුත් while loop කියන එක ප්‍රධාන එකක්. ඉතින් මේ lesson එකේදී ඒ නිසා while loop එක ගැන කතා කරනවා. හරි. while loop එකක්. while කියන එකේ සිංහල වචනේ මොකද්ද? while මේක වෙනකන් කියන එකනේ. කියන්නේ while this is happening එහෙම නැත්නම් මේ දේ ඇත්ත වෙන තාක් කල් කියන්නේ තාක් වෙන තාක් එන්නේ වගේ ටයිප් එකේ අදහස තමයි while කියන වචනෙන් තියෙන්නේ. එතකොට දැන් අපිට while loop එකක් කොහොමද ලියන්නේ? while loop එකක් මම ලිව්වට පස්සේ අර තේරෙන්නේ මොකද මෙතන ඇත්තටම සරලම වෙන්නේ කියලා. අපි හිතමු අපි කාගේ හරි අහගෙනවා මොකක් හරි ඩීටේල් එකක්. අපි අහනවා ඔයාගේ රට මොකක්ද කියලා. what is your country කියලා. හැබැයි අපිට මෙහෙම රට මොකක්ද කියලා ඉලහුවට එයා අනිවාර්යෙන්ම එයා රට මොකක්ද කියන එක දෙයිද දන්නේ නැහනේ. ඇත්තට මේ lesson එකට කලින් lessons ටික ඔක්කොම කවර් කරලා එන්න. මොකද මම මේ දේවල් මම ආපහු කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් දැන් උදාහරණයක් විදිහට මම ඔයාගේ රට මොකක්ද කියලා ප්‍රශ්නයක් අහුවම ඔයාලට උත්තර දෙයිමයි කියලා කියන්න බෑ. හැබැයි උත්තර දෙනකම් මට ඒක අහන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ සිනාරියෝ එකක් අපි හිතමුකෝ. එතන මම මුලින්ම country කියලා අරගන්නවා. මම අරගෙන මේක මොකුත් නැති variable එකක් මේ විදිහට declare කරනවා. මේ විදිහට අරගන්නවා. දැන් ඊළඟ ස්ටෙප් එකේදී මම while loop එකක් ලියනවා. මේ while loop එක මම ලියන්නේ දැන් මම මොකද්ද කරන්න ඕනේ? හරි. අපි කෙලින්ම කතාවට බැස්සොත් මෙතන වෙන්න ඕනේ දේ තමයි අපි input එකක් විදිහට user එකෙන් ඔයාගේ රට මොකද්ද කියලා අහන්න ඕනේ. හැබැයි condition එක තමයි අපිට යා රට කියයිද දන්නේ නැහැ. නොකිය යාට skip කරලා යන්න පුළුවන්. හැබැයි මේ skip කරොත් ආයෙත් ආයේ රට මොකද්ද කියලා අහන්න ඕනේ. දැන් හරි. දැන් ඔයා දන්නා මෙන්න මෙතනට එද්දි රට මොකද්ද කියන එක ඒ කියන්නේ මේ රට කියන variable එකට ඇත්තටම අර මොකුත් අකුරු කිහිපයක value එකක් නැහැ. මෙන්න මේ හේතු නිසා අනිවාර්යයෙන්ම මේකේ length එක අපි length එක ගැන කලින් videos වල කතා කරා. length එක එහෙම නැත්නම් මේ string එකේ length එක 0 කියන එක හැමෝටම තේරෙන්න ඕනේ. එතකොට මම මෙහෙම දෙයක් කරනවා. while len අපි ගත්තේ country කියලා equals 0 මම ඔන්න ඔය වගේ එකක් ලියනවා. බලන්න මොකද උනේ කියලා while length එක country එකේ බිඳුවට සමාන තාක්. හරිනේ අපිට ඕනේ කරන condition එක තමයි. මම ගන්නවා country කියලා variable එකක් අපි අරගමු. කලින් ගත්ත එක මේක සමාන කරනවා input what is your country. මම මේක ටයිප් කරගෙන නැත්නම් මෙතන ඉඳන් lesson කීපයක් කරගෙන සමහරවිට මට එක syntax වගේ දේවල් වරදින්න පුළුවන්. මොකද programming languages කීපයක් මේ දවස්වල use කරන ඉඳලා. හරි. what is your country? නැත්නම් අපි මෙහෙම දා.
ඔච්චරයි. දැන් මම කරන්න යන්නේ දැන් මේ තියෙන while loop එක. මේ Python වල තියෙන විශේෂත්වය තමයි අපි ඕගොල්ලන්ට මතක ඇතිව අනිත් lesson series වලත් එක එකතු වෙලා ඉන්නවා. මෙතන සංගලවරහන් දාලා මෙතන ආයෙ සංගලවරහන් දාලා මේ while එක ඇතුළට ඒ සංගලවරහන් ඇතුලේ තියෙන condition එක යන්නේ. ඊට පස්සේ මේවට වෙනම වරහන් සමහරක් වෙලාවට දානවා. ඒක මුකුත් මේකේ නෑ. මේක මාර සරලයි. ඉංග්‍රීසි වලට වගේ සමාන ලැන්ග්වේජ් එකක්, හයි ලෙවල් ලැන්ග්වේජ් එකක්. ඒක නිසා කෙලිම මෙතනදී මොකද country එක? හරි. උත්තරේ දෙනකන් මේක අහනවා. මේ බලන්න while len equals 0 බින්දුව වෙන තාක්කල් කියන එක තමයි මේ පෙළේ තේරුම. ඒ කියන්නේ country කියන එකේ අපිට තියෙන string එකේ දිග බින්දුව වෙන තාක්කල්. දැන් අපි හොඳටම දන්නවා මෙතනට මේ මුලින් පළවෙනි වතාවට මේ loop එක කරන්නේ දිග බින්දුවයි කියලා. මොකද මෙතන අපි කිසිම දිගක් දීලා නැහැනේ. අපි his variable එකක් හදලා තියෙන්නේ. එතකොට මෙතනදී අනිවාර්යෙන් මේ පළවෙනි වතාවට මේක run වෙනවා. හරි. එයා කොයි වෙලේ හරි input එක දුන්නොත් එක අකුරක හරි රටක් දුන්නොත් මේ ප්‍රකාශය තවදුරටත් තෘප්ත වෙන්නේ නැහැ. ඒ නිසා ප්‍රෝග්‍රෑම් එක ඉවර වෙලා යනවා. හැබැයි එයා නොදී ඉන්න තාක්කල් මේ while loop එක run වෙනවා. හරි. බලමු. මම කරන්න යන්නේ මම මෙතන මම මෙතන print කරනවා you are from කියලා දාලා country කියලා දාන්න. ඕකේ එච්චරයි. මම මුකුත් නැහැ. හරි. අපි මේක run කරමු. හරි. what is your country? මම මේක enter කරනවා. what is your country? මම enter කරනවා. what is your country? කොච්චර ගියත් මේක පල්ලෙහාට what is your country එකේ හාහා ඉන්නවා. මම මෙතනදී ශ්‍රී ලංකා කියලා දුන්නා. you are from Sri Lanka කියලා ප්‍රෝග්‍රෑම් එක ඉවරයි. තවදුරටත් අහන්නේ නැහැ. දැන් ඔයාලට තේරෙයිද මොකද දැන් මුනේ කියලා. දැන් ඔයාලට වැඩි පැහැදිලි ඇති. කලින් ටික පැහැදිලි වෙලා තිබුණ නැති උනත් while loop එක කරහා මේක කොච්චරවත් execute කරන්න හදන මේක ඇතුලේ තියෙන කෝඩ් ටික මෙතන ප්‍රකාශය සත්‍ය තාක්කල් තේරුම් ගන්න හොඳට මෙතන වැඩි කොයි වෙලේ හරි වැරදුනොත් එතන ගියාට මේ පේලිය ලියව එක්සිකියුට් වෙන්නේ නැහැ. දැන් දන්නවා මම කලින් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකින් ඉඳන් එන කෙනෙක් නම් හදිස්සියවත් ආර මෙතන පොඩි පැටලී සාගත තත්ත්වයක් ඇති. මොකද මේකට කොහොමද මේක අදාළ වෙන්නේ? මේ පේලිය එක්සිකියුට් වෙන්නේ නැති මේ වගේ දේවල්. නමුත් මේක Python වලදී මම මේක කලින් වීඩියෝස් වල එක්ස්ප්ලেইন කරලා තිනවා. ආයෙ වෙලාවක් ගන්න නැහැ. ඉතින් පැහැදිලිවම අපි while statement එකට අදාළ වෙන මෙන්න මේ කියන කොටස මේක තමයි execute වීම සිද්ධ වෙන්නේ. ඉතින් length එක 0 වෙන තාක්කල් හැබැයි කවුරු හරි use input එකක් දුන්නා කියන අඩුම එක අකුරක් හරි දුන්නා කියන length එක හරි වෙනවා. අඩුම එක වෙනවා. එතකොට එක විච්ච ගමන් ආපහු සරයක් දැන් මේ පේලියෙන් පස්සේ මෙයා යන්නේ මෙතනට නෙමෙයි. ඒක හොඳට තේරුම් ගන්න. අපි කලින් කියලා තියෙනවා line by line execute වෙන්න කියලා. ඉතින් මේ පේලිය read කරලා මේ පේලියෙන් දැන් අපි user එකෙන් අහනවනේ මොකද්ද වාගේ රට කියලා. මෙයා රට දුන්නාට පස්සේ එයා මෙන්න මේ පේලියට යන්නේ නැහැ. එයා යන්න ආයි මෙන්න මෙතනට. මේ තුන්වෙනි පේලියට. මොකද මේ while loop එක. මේක loop එකක් ඇතුළේ ඉන්නේ. ඒ loop එකෙන් එළියට යන්න පුළුවන් එකම ක්‍රමය තමයි මෙන්න මේ ප්‍රකාශය බොරු වුණා. ඉතින් ඒක නිසා ඔයාලට තේරෙනවනේ මෙතනදී ඊට පස්සේ මේක බොරු වෙච්ච නිසා මොකද user උත්තරයක් දුන්නා. එතකොට තවදුරටත් length එක බිඳුවට සමාන වෙන්නේ. ඒක නිසා මෙන්න මෙතනදී ඒක execute වෙලා යනවා. සරලයි. ඉතින් පොඩි lesson එකක් හැබැයි ඔයාලට while loop ගැන idea එකක් එන්න තියෙකියලා හිතනවා. ඉතින් වීඩියෝ share කරන්න දැනගන්න. ඒ වගේ පල්ලෙතර උඩ subscribe button එක press කරලා ඊළඟ lesson එකේ ආයෙ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.